කොහොමද ඉතින් යාළුවනේ ඔයාලට ඔයාලා සැපෙන් සනීපෙන් හොඳින් ඉන්නවා කියලා හිතනවා. ඉතින් වැඩි කතාවක් නැහැ. මම කතා කරන්න ගත්තොත් නවත්තන්නෙත් නැහැ. ඉතින් ඒ නිසා මම කියන්නම් අද මම කතා කරන්න ආපු දේ. මම කතා කරන්න ආපු දේ තමයි අපි කොහොමද වැඩ කල් දාන එක නවත්තන්නේ කියලා. ඉතින් ළමයි වැඩ කල් දාන්නේයි අපිට තියෙන කම්මැලිකම නිසා. ඉතින් එහෙනම් ළමයි කම්මැලිකම නවත්ත ගත්තනම් ඉබේම වැඩ කල් දාන එකත් ඉක්මනටම නතර වෙලා යනවා. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද වැඩ කල් දාන එක නවත්තන්න කියලා. ඉතින් ළමයි වැඩ කල් දාන එක හේතුවක් තමයි අපිට තියෙන තෙහෙට්ටු ගතිය. ඒ කියන්නේ මහන්සිය. ඉතින් ඕනම කෙනෙක්ට ස්කූල් ගිහින් ආවම ක්ලාස් ගිහින් ආවම මහන්සි ගතියක් දැනෙන එක සාමාන්‍ය දෙයක්. ඉතින් ඒ නිසා මම ඔයාලට කියන දෙයක් තමයි ඔයාලා නිදා ගන්න ළමයි. ඔයාලා කවදාවත් හිතන්නේ නැතුව ඇති මම මේ වගේ උත්තරයක් දෙයි කියලා. ඇත්තටම ඔයාලගේ හිතේ ඒ වෙලාවට කියනවා අනේ චුට්ටක් නිදාගමු. හරි ඔයාගේ හිතට ඉඩ දීලා ඔයා නිදාගන්න. හැබැයි ළමයි මෙන්න මේ දේ මතක තියාගන්න ඕන. මොකද්ද දන්නවද? නිදාගන්නේ පැය එකහමාරයි. හරියටම එලාම් එකක් තියලා පැය එකහමාරකින් ඔයා අවදි වෙන්න ඕන. මොකද ළමයි ස්ලීපින් සයිකල් එකක් කම්ප්ලීට් වෙන්න පැය එකහමාරක් යනවා. මම මේක කලිනුත් කියලා තියෙනවා. ඉතින් ඒ ස්ලීපින් සයිකල් එක කම්ප්ලීට් වෙන වෙලාවටම අපි අවදි වුණාට පස්සේ අපිට ආයි නිදිමතක් එන්නේ නැහැ. ඉතින් ඔයා ඉස්කෝලේ ගිහින් ආවේ හවස 4ට නම් ඔයා 4 ඉඳන් 5:00 වෙනකන් නිදාගෙන නැගිටින්න. ඇත්තටම මෙහෙම නැගිට්ටට පස්සේ මේ ඔයාගේ ඇඟට අමුතුම පණක් වගේ එකක් එනවා. මට නම් එහෙම තමයි. ඉතින් ඇත්තටම අපේ අම්මා මට බන්නවත් එක්ක හැමදාම ඉස්කෝලේ ගිහින් ඇවිත් නිදා ගන්නවා කියලා. අම්මට ඔව තේරෙන්නේ නැහැ නේ. අම්මා කාලයක් බනි. ඊට පස්සේ 9S වගේ රිසල්ට් එකක් ආවට පස්සේ ඉතින් අම්මා දන්න කොහොමද මම වැඩ ටික කරගන්නවා කියලා. ඉතින් අන්න ඒ නිසා ඉතින් අම්මා නම් බනිනවා. අම්මලා බයින් එක නවත්තන්න පුළුවන් කාටද අනේ? මටත් ওই ටිකම තමයි. ඉතින් ඒ නිසා මේ අම්මට පැහැදිලි කරන්න මේකේ පොඩි විද්‍යාත්මක පැත්තක් තියෙනවා. ළමයි මම එහෙම මේ පොතකුත් කියලා තියෙනවා. ඒකේ මේ මනෝවිද්‍යාත්මකවත් එහෙම කෙටි නිින්දක් නිදාගත්තට පස්සේ දවල්ට හොඳට මතක තියාගන්න පුළුවන් කියලා එහෙම එකක් තියෙනවා. හොඳද ළමයි? ඉතින් ඒ නිසා මේ ඒක තමයි ඔන්න මම ඔයාලට කියන පළවෙනි ක්‍රමය. පැය එකහමාරයි. හොඳද? එච්චරයි හොඳද? ඇඳට පැනලා මේ එළි වෙනකන් නිදා ගන්න නෙවෙයි. ඊට පස්සේ ළමයි ඔයාලට කරන්න පුළුවන් දේවල් දාලා, ඒ කියන්නේ එදාට ඔයාලට කරන්න තියෙන දේවල් දාලා ටු-ඩු ලිස්ට් එකක් හදාගන්න ඕන. ඉතින් මෙන්න මේ වගේ ටු-ඩු ලිස්ට් එකක් මේකේ ලියන්න හොඳද? තව දෙකක් නෙමෙයි 4ක්වත් දාගන්න අනිවාර්යෙන්ම. මෙහෙම ලියලා ඔයාලට අදාළව ටු-ඩු ලිස්ට් එකක් හදාගෙන ඒව කම්ප්ලීට් කරලා ඉවර වෙලා හරි ලකුණක් දාලා ඔය සතුටින් නිදාගන්න. වැඩි වැඩ ඕනේ නෑ ළමයි. කරන චුට්ටිම චුට්ටි දේ හරියට ලස්සනට පිළිවෙලට සිහියෙන් කරාම ඔක්කොම ටික හරි. එහෙනම් ඔන්න දෙවෙනි ක්‍රමය තමයි අනිවාර්යයෙන්ම ටු-ඩු ලිස්ට් එකක් හදාගන්න. ඊට පස්සේ ළමයි මේ තියෙන්නේ මම ගනිපු ඉයර් ප්ලෑන් එක. හොඳද? මම මේක හાર્ඩ් කවර් ඉයර් ප්ලෑන් එකක් නෙමෙයි. මේක මේ නිකම්ම ඉයර් ප්ලෑන් එකක්. ඉතින් මේකේ තියෙනවා මේ මන්ත්ලි ප්ලෑන් එකකුයි වීක්ලි ප්ලෑන් එකකුයි. ඉතින් අන්න ඒ විදිහට මං කියන්නේ ඔයාලටත් පුළුවන් නම් මන්ත්ලි ප්ලෑන් එකකුයි වීක්ලි ප්ලෑන් එකකුයි හදාගන්න. ඒ කියන්නේ මම ඔයාලට පෙන්නන්න පොඩ්ඩක් ඉන්න. හැබැයි මේක මං හදපු එකක් නෙවෙයි. මේක මේ පොතත් එක්කම ආපු එකක්. මෙන්න මේ විදියට ළමයි ඔයාලට පුළුවන් මන්ත්ලි ප්ලෑන් එකකුයි වීක්ලි ප්ලෑන් එකකුයි හදාගන්න. මන්ත්ලි ප්ලෑන් එකක් මේ විදියට මාසෙට අදාළව දවස් 30ට මෙන්න මේ විදියට හදන්න පුළුවන්. වීක්ලි ප්ලෑන් එකක් මේ විදියට ඉතින් අපේ දවස් ටිකටම මෙහෙම දාලා හදාගන්න වෙනවා. හරිද? මේක ඉතින් ළමයි මේ මට හම්බෙච්ච මෙන්න මේ පොතේ තිබ්බ එකක්. හොඳද? මේකත් වැදගත් වෙනවා කරනව නම් ළමයි. හොඳද? මමත් ඉතින් ඔයා හරියට මගේ අතනොත් කෙරුන්නේ නැහැ. ඒ වුණාට ළමයි කරනවා නම් ගොඩක් හොඳයි. හැබැයි දැන් මම A levels නේ කරන්නේ. ඉතින් මම හිතුවා A level වලට හරියට මේ වැඩේ කරනවා කියලා. හරිද? ඒකේ ළමයි මෙන්න මේ වගේ වැඩකුත් ඔයාලට කරන්න පුළුවන්. මේකේ ළමයි මේ workout tracker කියලා එකක් තිබ්බේ. මම ඒක මේ study tracker එකක් විදියට හදාගත්තා. ඊට පස්සේ ළමයි දැන් මම කොහොමද A level නේ කරන්නේ. මම මෙතන පැය එකක් දෙකක් පාඩම් කරා, දෙකක් තුනක්, තුනක් හතරක් කියලා ඒ අදාළ කල එකෙන් මේ අදාළ දවසට පාඩ කරනවා. ඔයාලටත් පුළුවන් නම් මෙහෙම එකක් හදාගන්න. ඔයා දවසට වැඩ කරන පැය ගාන ගැන ඔයාලට ගණන් කරගන්න පුළුවන්. ඒකෙන් ඉතින් මේක මම මේ ඔයාලට අමතරව කියන දෙයක්. හරිද? ඔයාලට මෙහෙම එකක් හදාගන්න පුළුවන් නම්
එකපාරයිනේ යන්නේ මෙතන මේ මුළු අවුරුද්දටම. ඔයාලට මේ කලර්ස් වලින් පාට කරලා දැන් ඔයාගේ නිතරම මේ රෝස පාටින් වගේ පාට වෙනවා නම් හොඳයි නේ. මම පැය 4ත් 5ත් අතර වැඩ කළා. රතු පාටත් හොඳයි 3ත් 4ත් අතර. අන්න මේ විදියට ඔයා අඩුවෙන් පාඩම් කරනවා. දැන් මම නම් ඒ ලෙවල් කරලා මේක ඉතින් වැඩිපුර වැඩ කරන්න ඕනේ. ඔයාලට අදාළ විදියට මේක හදාගන්න වර්ක්අවුට් එක නෙවෙයි. ඉතින් මේක හොඳද? මම වර්ක්අවුට් කරන්නේ නැති නිසා මේ ඒ වගේ වැඩ කරගත්තා. ඉතින් ඔයාලටත් පුළුවන් ඕනනම් එහෙම එකක් හදාගන්න. හරිද? මම මේක මේ අමතර දෙයක් විදියට කිව්වේ. ඒ වගේම ළමයි තමන්ට ටාගට් එකක් තියාගෙන මම දවසට අනිවාර්යයෙන්ම පැයක් පාඩම් කරනවාමයි. පැය දෙකක් පාඩම් කරනවාමයි කියලා අනිවාර්යයෙන්ම ටාගට් එකක් තියාගන්න. එතකොට දැන් ඔයාගේ මනස ඔයා කරනවාමයි කියන දෙයට හදන්න. එතකොට ඒ දේ නැතුව නිදා ගන්න ඔයාගේ මනස පෙළඹෙන එකක් නැහැ. ඉතින් ඒ නිසා මේ පැයක් නම් මදි හොඳේ ළමයි. දැන් ගම්මැලිකමට පැයක් නෙවෙයි. පැය දෙකක් පාඩම් කරනවාමයි කියලා හදාගන්න. ඒකත් ළමයි ඔයාලා හැමදාම පාඩම් කරන් නිශ්චිත වෙලාවක් තියාගන්න. අපේ මොලේ පුරුදුනාට පස්සේ පාඩම් කරන නිශ්චිත වෙලාවක් එයා ඒ වෙලාවට හුරු වෙනවා. ඕනම දෙයකට ළමයි අපේ මොලේ හුරු වෙනවනේ. අනේ මම දැන් කාලයක් හැදුවා අනේ අම්ම වෑන් එකක් නම් යන්න බෑ මම බයයි මට බැහැ ගන්න බැරිවද මහා පිස්සු හොඳේ මට. ඉතින් පස්සේ මම වෑන් එක යන්න පුරුදු වුණා. ඉතින් අපි සමහර ළමයට හොස්ටල් වල ඉන්න වෙනවා. මුලින් අඬලා තමයි නතර වෙන්නේ. පස්සේ ගෙදර යන්නෙත් බලින් මේ හොස්ටල් එකේ ඉන්නේ මේ ඇන්ටි කෑ ගහලා තමයි ළමයව ගෙදර යවන්නේ. ඊපස්සේ ඒ හොස්ටල් එක ගෙදර වගේ වෙන. ඉතින් අපේ මොලේ ඕනම දෙයකට පුරුදු වෙන ඉක්මනට. ඉතින් ඒ නිසා ඔයාලට තියෙන්නේ 9 ඉඳන් 11 වෙනකම්. ඒ විදියට හැමදාම නිශ්චිත වෙලාවක් තියාගන්න. පාඩම් කරන්න හැමදාම නිශ්චිත වෙලාවක්. ඔයා ඒ වෙලාවට හැමදාම ඒ දේ කරනකොට මොලේ පුරුදු වෙනවා. මේ වෙලාව පාඩම් කරන වෙලාව. අන්න ඒ විදිහට ඔයාගේ මොලේ පුරුදු වෙනවා. මේ ළමයි අපි හැමෝටම තියෙන්නේ එකම මොලයක්. ඉතින් මේ විද්‍යාත්මක කරුණු ඔයාලට හරියන්න ඕනේ. මොකද මේ විද්‍යාත්මකව හැම මොලයක් දිහා බලලම කියපු දේවල් තමයි. ඉතින් ඔයාගේ මොලේ මට තියෙනවා වගේ මොලයක් තමයි. නැතුව විශේෂ මොලයක් මටවත් ඔයාටවත් නැහැ. හැමෝටම තියෙන එකම විදිහේ ඔලු ගෙඩියක් ඇතුලේ මොළ ගෙඩියක්. තේරුණාද? ඔයාලා දන්නවද ළමයි ඕනම දෙයක් දවස් 21ක් කරාට පස්සේ අපේ පුරුද්දක් බවට පත් වෙනවා. ඔයා එක දිගට යම් දෙයක් දවස් 21ක් කරනම නම් ඒක අනිවාර්යයෙන්ම ඔයාගේ පුරුද්දක් බවට පත් වෙනවා. ඉතින් ඒ නිසා දැන් ළමයි සමහර නියපොතු කටින් කඩන්න පුරුදු වෙන්නේ. ඔව් මේ මං ගැන කියන්නේ සමහරු නෙවෙයි මං. ඉතින් ළමයි ඒ වගේ දේවල් අපිට නවත්තන්න බෑ. සමහරු එහෙමයි. ඉතින් ඒ නිසා මගේ ඇඟිලි කැත වෙලා තියෙනවා. ඉතින් මම දැන් මේ අතර කරගන්න ඕනි කියලා මේ අලුත් අවුරුදු හිතාගෙන ඉතින් ළමයි මේ ඕනම දෙයක් දවස් 21ක් කරනකොට පුරුද්දක් වෙනවා. ඉතින් ඒ නිසා දැන් ඔයා හිතන්නකෝ ඔයා මුලින්ම ඉස්කෝලේ යනකොට අම්මා බලෙන් ගිහින් දුන්නේ ඉස්කෝලේ යන්නේ කියලා ඔයා අඬලා නතර වුණේ. හැබැයි දැන් ඔයා ගෙදර ඉන්නවලත් වඩා ආසාවෙන් සමහරවිට ඉස්කෝලේ යනවා. ඉතින් ඔයා පුරුදු වෙලා ඒ දෙයට. ඉතින් ඕනම දෙයක් ඔයා දවස් 21ක් කරනවා නම් ඒක ඔයාගේ පුරුද්දක් බවට පත් වෙනවා. ඉතින් ඔයා එක දිගට හැමදාම 9 ඉඳන් 11 වෙනකන් දවස් 21ක් කරා කියන්නේ එදායින් පස්සේ ඔයාට ඒ දේ ඉස්සරහට කරගෙන යන එක අමාරු දෙයක් නෙවෙයි. මේක ළමයි කියන්නේ මගේ ක්‍රම නෙවෙයි ළමයි හොඳද? මේවා සාමාන්‍ය විද්‍යාත්මකව මෙහෙම කරොත් හොඳයි කියලා කියන ක්‍රම තමයි. ඉතින් ඒ නිසා ඕනම දෙයක් දවස් 21ක් කරාට පස්සේ ඒ දේ ඔයාට පුරුද්දක් බවට පත් වෙනවා. ඉතින් ඒ නිසා ඔයා 9 ඉඳන් 11 වෙනකම් පාඩම් කරනවා නම් ඒක දවස් 21ක් කරා. ඊට පස්සේ ඔයාට ඒක ලොකු දෙයක් නෙමෙයි. ඒ වගේම ළමයි ඔයාලට පුළුවන් නම් ඉස්කෝල යනකොට කරන්න දැන් කරන්න එපානේ දැන් නිදා ගන්න චුට්ටක්. මං වගේමනේ ඔයාලත් ඉතින් කම්මැලිව තමයි. ඉස්කෝලේ යනකොට වගේ ඔයාලට පුළුවන් නම් හැමදාම එකම වෙලාවට හැරෙන්න එකම වෙලාවට නිදා ගන්න. ඉක්මනට ඒ දේ ඔයාට ඒකට පුරුද්ද කරන සමහරලාට ළමයි කාලයක් තිබුමට 4 විතර වෙද්දී ඉබේටම හැරෙනවා. ඉතින් ඒ නිසා ඔයා දවස් 21ක් ඒ දේ පුරුදු කරා කියලා කියන්නේ දැන් ඔය ඉස්සරහට එක දිගට මාසයක් විතර ඉස්කෝලේ යන්න එනකොට මේ ඔයාලා මේ හැමදාම උදේ 4 නැගිටින්න 11ට නිදා ගන්න. ඉතින් ඒ විදියට මේ ඕනම දෙයක් දවස් 21ක් පුරුදු වෙනකොට ඔයාලට පුළුවන් ඒ දේ පුරුද්දක් බවට පත් කරගන්න. එතකොට ළමයි ඔය කම්මැලි කමුවත් වැඩ කල් දානිකවත් දෙන්නේ නැහැ. ඒක ඔයාගේ පුරුද්දක්. ඒ වගේම ළමයි ෆෝන් එක.
ෆෝන් එක ඔයා පාඩම් කරන වෙලාවට ඒකේ නොටිෆිකේෂන් ඔෆ් කරලා තියාගන්න. ඔය WhatsApp message එනකොට බ්ලා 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 ගාලා සද්දයක් එන්නේ නේද? අන්න ඒව මේව කරන්න. එතකොට ඔයාට දැන් අර මොකක්ද ආවේ? ඒක බලන්න යාළුවෙක්ද දන්නේ නැහැ. ඉතින් අර ඒ නිසා ඒ සද්ද ඔක්කොම ටික ඔෆ් කරන්න ඔයාටම කියලා ෆෝන් එකක් තියෙනවා. එහෙම හරි අම්මගේ එකේ හරි ඔයා ඒ දේවල් ඔෆ් කරන්න. ඉතින් එහෙම ඔෆ් කරලා තිබ්බට පස්සේ ඔයාට ඒව ඇහෙන්නේ. ඉතින් ඒ නිසා පුළුවන් තරම් ෆෝන් එක ඔයාට පේන්නේවත් නැති තැනක තියාගන්න. ඒ වගේම වැඩ කල් දාන්නක වර නවත්තන්න එකම එක දෙයක් තමයි ඔය ඇඳ. දැන් සාමාන්‍යයෙන් වැඩ කල් දාන්නමයි කියලා කියන්නේ රැට පාඩම් කරන්න නැහැ කියලා හිතලා අපි නිදා ගන්න. ඉතින් ඒ නිසා ඔයාගේ පොත් මේසේ හැමතිස්සෙම දැන් මගේ පොත් මේසේ තියෙන ඇඳට මම ඇඳට පිටිපස්ස හැරිලා තමයි ඉන්නේ. ඉතින් එතකොට මට ඇඳ පේන්නේ නැහැ. ඇඳ පේන්න තිබුණු ඉතින් ඇත්තටම ඇඳ අපිට කතා කරනවා වගේ මායාවක් වෙනවා. ඊට පස්සේ ඉතින් ඇඳට පැනලා නිදා ගන්න තමයි හිතෙන්නේ. ඒ නිසා ඇඳ පේන්නේ නැති තැනක තියන්න. ඒ වගේම තමයි ළමයි ඔයාලගේ ඩ්‍රීම්ස්. ඔයාගේ ඩ්‍රීම්ස් ඒ දේවල් අර මම පෙන්නුවා වගේ ඔයාගේ බිත්තේ ගහලා තියලා මට චිත්‍ර අඳින්න බෑ. දැන් ඒ රූපෙ දිහා බල බල hina වෙන්න එපා. ඉතින් ඔයාගේ ඩ්‍රීම්ස් අන්නේ විදියට බිත්තේ ගහලා තියන්න. ඒ දේවල් අමතක වෙලා යන්න දෙන්න එපා. ඔයාට මම දන්නවා ගොඩක් ළමයින්ට ඉගෙන ගන්න උවමනාවක් තියෙනවා. හැබැයි එයාට ඒ දේවල් අමතක වෙලා යනවා. ඉතින් ඔයාලා ඒ වගේ දේවල් බිත්තේ ගහගෙන ඉන්නකොට ඔයාලට ඒ දේවල් අමතක වෙලා යන්නේ නැහැ. තමන්ගේ හීනෙට තමන් යන්න ඕනේ කියන එක නිතරම ඔයාගේ ඔළුවට එනවා. ඒ නිසා ඔයාගේ ටාගට්ස්, ඩ්‍රීම්ස් ඒව ඔයාගේ බිත්තේ අනිවාර්යයෙන්ම ගහලා තියන්න. ඒ නිසා ළමයි නිදා ගන්න ඕනේ කියලා හිතන හැම වෙලාවකම මම මේ දේ කොහොම හරි කරනවා කියලා හිතලා නැගිටින්න. නැගිටලා පොත් මේසෙන් වාඩි වෙන්න. ඊට පස්සේ පොත දිග අරගෙන පාඩම් කරන්න පටන් ගන්න. ඉතින් පාඩම් කරනකොට අර මම කලින් කියලා දුන්නා වගේ මේ ඔහේ පොත බලාගෙන කියවන්න එපා. තේරුණාද? ඔයාගේ මොලේ සතුටු විදියට ආස හිතෙන විදියට ඒ දේවල් කරන්න. ඕනම දෙයක් ළමයි පටන් ගන්න විතරයි අමාරු. ඔයා ඒ දේ කරගෙන යනකොට ළමයි මම O level වල අවසාන මාසේ ඇත්තටමයි මට ඒ කියන්නේ මෙහෙම ළමයි මම ගොඩක් දක්ෂ කෙනෙක් නෙවෙයි. මම උත්සාහින් දෙයක් කරොත් විතරමයි මට ඒ දේ ලැබෙන වාසනාවක්වත් ඔය මොනවද මට නම් ඔය මගුල් නැහැ. ඉතින් ඒ නිසා මේ මමට සමහරවිට කියනවා ගෙදර ළමයි ඔච්චර පාඩම් කරන්න එපා. මේ ඔච්චර මහන්සි වෙන්න එපා. එහෙම කියලා සමහරවිට මම මහන්සි වෙනවා. ඒ කියන්නේ මේ O level වල අන්තිම මාසේ. දැකලා ඒගොල්ලෝ කියනවා. ඉතින් ඒ තරමටම මම ගොඩාක් මහන්සි වුණා. ඉතින් තමන් පුරුදු වුණාට පස්සේ ඒ දේ අමිහිරි වෙන්නේ නැහැ. දැන් මම මේ අවසාන මාසේ පිස්සුවෙන් වගේ පාඩම් කරේ. ඉතින් ළමයි හැමතිස්සෙම කල්පනා කරන්න දැන් ඔයා ළඟමදීම O level ලියන්න ඉන්න ළමයි ළඟදීම O level ලියන්න ඉන්නව නම් මම ළමයි O level ඉවර මාර්තු. මේ 2025 මාර්තු. මේ වෙනකම්ම මම හරිම රිලැක්ස් එකේ ඉන්නේ. දැන් මම හිතාගෙන ඉන්නේ මේ ජනවාරි වල ඉඳන් වැඩ ටිකක් කරන්න පටන් ගන්නවා කියලා. ඉතින් ළමයි දැන් මම බලන්න මම මාස කීයක නිවාඩුවක්ද අරගෙන තියෙන්නේ. මාර්තු ඉඳන් දෙසැම්බර් වෙනකම් මට ලොකු නිවාඩුවක්. ඒ අතරතුර ක්ලාස් යනවා, එක්සෑම් තියෙනවා ඒවයි. ඒ වුණාට ඒක ලොකු නිවාඩුවක්. නිදි මරන්නේ නැහැ. ෆෝන් එක බලනවා. ගෙදර කවුරුත් බනින්නේ නැහැ කිසි දෙයකට. පාඩම් කරන්න කියන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔයාලත් දැන් O level වල හොඳ රිසල්ට් එකක් දාලා මම වගේ ගෙදර ඉන්න කාලෙට ඔයාලට අනිවාර්යයෙන්ම සතුටින් ඉන්න පුළුවන්. ඒ නිසා හැමතිස්සෙම O level වලට පස්සේ ඔයාට එනේ බ්‍රේක් එක ගැන හිතන්න. වාරි භාගයට පස්සේ වුණත් එහෙමයි. ඉතින් ඒ නිසා ඒ කියන්නේ වැඩ කරාට පස්සේ ඔයාලට ලැබෙන නිදහස ගැන හිතලා අනිවාර්යයෙන් වැඩ කරන්න පටන් ගන්න. ඔයාටත් පුළුවන් දැන් ඔයා දැන් මේ පාර 11 10 නම් ඉන්නේ O level ඉවර වෙච්ච ගමන් ළමයි තඩි නිවාඩුවක් හම්බෙනවා. ඔයා හොඳ රිසල්ට් එකක් දාලා තිබොත් ගෙදර ඇයට ඔයාට වචනයක්වත් කියන්න බෑ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන් මේ දේවල් ගැන හිත වැඩ කරන්න. ඔයාට පොත් මේසෙන් වාඩි වෙන එක විතරයි අමාරු. වාඩි වෙලා දෙයක් පටන් ගන්න. පටන්ගෙන වගේ පුරුද්දක් කරගන්න. ඒ දේ ඔයා පුරුද්දක් කරගෙන කරනකොට එච්චරම අමාරු වෙන්නේ නැහැ ළමයි. ඒ වගේම ඔයා කරන මොන දේ වුණත් ආසාවෙන් කරන්න. එතකොට ඔයාලට වරදින්නේ නැහැ. ඉතින් එහෙනම් මම ආයෙ තවත් වීඩියෝ එකකින් ඔයාලට හම්බෙන්න. ඉතින් මමත් මේ බණ කියනවා වගේ. හරි. එහෙනම් ඉතින් ඔන්න මම ආයෙ දවසක හම්බෙන්නම්. බයි.